Now I am going to show you some pictures. ඔන්න පුතේ බලන්න මේ පින්තූර මොනවද කියලා. What is the first one? Yes, you are correct. Tiger. Second one, tin. Third one, tent. ඔයාලට පේනවද පුතේ මේ words තුනම start කරන්නේ same sound එකෙන්. Tiger, tin, tent. Today we are going to learn about this sound. What is that sound? T sound. What is the sound? T sound. T sound. Very good. What are the words starting with the T sound? මොනවද පුතේ T sound එකෙන් start කරන words? Tree. Teddy. 10. 2. Tree, teddy, 10, 2. මේ හැම වර්ඩ් එකක්ම ස්ටාර්ට් වෙලා තියෙන්නේ මොන සවුන්ඩ් එකෙන්ද? ට සවුන්ඩ් එකෙන්. අද අපේ සවුන්ඩ් එක මොකද්ද පුතේ? ට සවුන්ඩ් එක. අපි බලමු ට සවුන්ඩ් එක හරියටම ලියන්නේ කොහොමද කියලා. මෙන්න ඉන්නවා පෙන්සිල් බබා. එයා අපිට කියලා දෙයි කොහොමද ට සවුන්ඩ් එක හරියටම ලියන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙතන බිග් සවුන්ඩ් එක සහ ස්මෝල් සවුන්ඩ් එක දෙකම තියෙනවා. එහෙම නේද? අපි බලමු කොහොමද ට සවුන්ඩ් එක ලියන්නේ කියලා. Go down and cross. Again, go down and cross. The small one, cross. Again, go down and cross. Again, go down and cross. ඔයාලට පේනවද පුතේ මේ small t sound එකේ පොඩි curvy line එකක් තියෙනවා. එහෙම නේද? ආයෙත් බලන්න. Down and make a small curve and cross. Very good. මේ තියෙන්නේ පුතේ තවත් හොඳට පැහැදිලි කරලා ට සවුන්ඩ් එක කොහොමද හරියටම ලියන්නේ කියලා. හොඳට බලන්න. Down and cross. Down and cross. Small එකේ පොඩි කර්ව් එකක් තියෙනවා. එහෙම නේද? ඔයාලත් මේ විදිහට ට සවුන්ඩ් එක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙනම් අද අපි ඉගෙන ගත්ත සවුන්ඩ් එක ට sound. T for teddy. T for teddy. T sound for teddy. මේ වගේම තවත් සවුන්ඩ් එකක් එක්ක ඉක්මනින්ම මං ඔයාලව මුණ ගැහෙන්න එන්නම්. Thank you.